අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ රැකියා බැරතු කීපයක් ගැන. පොඩ කාලයකට පස්සේ තමයි මේ විදිහට ජොබ් සම්බන්ධව වීඩියෝ එකක් දාන්නේ. අපි කලින් වීඩියෝ කීපෙම කරේ කෝස් සම්බන්ධව ආසන්න වීඩියෝ එක කරේ ග්‍රීන් කාඩ් එකට ඇප්ලයි කරන්නේ කොහොමද කියන එක ගැන. ඒ වගේ වීඩියෝ තමයි කරගෙන ගියේ. ඒකට හේතුව ඔයාලා දන්නවා ඇති ජොබ් මාකට් එකේ සෑහෙන ලොකු හිරවීමක් තියෙනවා. ඒ නිසා අපිට වීඩියෝ එකක් කරන්න තරම් ජොබ්ස් හම්බුන්නේ නැහැ. ඔයාලා අපේ ගෲප් එකේ ඉන්නවා නම් දන්නවා අපිට සාමාන්‍යයෙන් ලැබෙන ජොබ් ටික අපි දිගටම අප්ඩේට් කරගෙන ගියා. ඒ වගේම දැනට දාලා තියෙන ජොබ්ස් ටික ඔයාලට rajayejobs.com එකට ගියා නම් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එකේ ආයුධ පත්‍රයත් අපි rajayejobs.com එකට දාලා තියෙන්නේ. ඔයාලට ඒක එතනින් ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ තත්ත්ව පදනම් පාලක තනතුර, ගබඩා භාරකරු තනතුර, විදුලි කාර්මික තනතුර, පෙදරේරු තනතුර, පුහුණු කම්කරු සිවිල් තනතුර, පුහුණු කම්කරු විදුලි තනතුර, භාණ්ඩ භාර ගැනීමේ සහායක තනතුර කියන තනතුරු කීපය ගැන. එහෙනම් අපි යමු වීඩියෝ එකට. සීනියක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනියක් ඕන. දිනපතා අලුත් වන රැකියා වේගවත් සහ නිවැරදිව ආයුධ පත්‍රය සමග නොමිලේම වූ එක. හරි අපි මුලින්ම කතා කරමු තත්ත්ව පදනම් පාලක කියන තනතුර ගැන. මේකෙදි වැටුප් පරිමාණය මෙන්න මේ විදිහට දක්වලා තියෙනවා. ඒ වගේම සියලුම අතිරේක දීමනා සහිතව දල මාසික වැටුප 1,10,000ක් පමණ වෙනවා. එතකොට මේ තනතුර සඳහා අයදුම් කරන්න පුළුවන් අයදුම්පත් බාර ගන්නා අවසාන දිනට වයස අවුරුදු 22ත් 35ත් අතර අයට විතරයි. එතකොට මේ සඳහා අවශ්‍ය වෙන අධ්‍යාපන සුසුකම් වෙන්නේ පරිගණක විද්‍යාව හරි තොරතුරු හා sannivedana තාක්ෂණය හරි පිළිබඳව විද්‍යාවේදී උපාධියක් ලබා තිබීම. ඒ වගේම මේ අධ්‍යාපන සුසුකම් වලට අමතරව දත්ත පදනම් පාලකවරයෙකු වශයෙන් වසර 5ක පළපුරුද්දක් ලබා තිබීමත් අත්‍යවශ්‍ය වෙනවා. මේ තනතුර සඳහා අයදුම්කරුවන්ව තෝරගන්නේ ලිඛිත සහ සම්මුඛ පරීක්ෂණයක් පැවැත්වීම මගින්. අපි ඊළඟට කතා කරන්නේ ගබඩා භාරකරු කියන තනතුර ගැන. එතකොට මේ තනතුරේ වැටුප් පරිමාණය මෙන්න මේ විදිහට දක්වලා තියෙනවා. සියලුම අතිරේක දීමනා සහිතව දල මාසික වැටුප රුපියල් 74000ක් පමණ වෙනවා. මේ තනතුර සඳහා අවශ්‍ය වයස් සීමාව වෙන්නේ අයදුම්පත් බාර ගන්නා අවසාන දිනට වයස අවුරුදු 30ත් 40ත් අතර වීම. මේ සඳහා අවශ්‍ය වෙන අධ්‍යාපන සුදුසුකම් වෙන්නේ උසස් පෙළ විභාගයේ පැරණි නිර්දේශය යටතේ විෂයන් 4කින් සමත් වීම හෝ නව නිර්දේශය යටතේ විෂයන් 3කින් එකවර සමත් වීම. සහ මව් භාෂාව ඉංග්‍රීසි ගණිතය කියන විෂයන් වලට සී සාමර්ථ්‍ය සහිතව සාමාන්‍ය පෙළ විභාගයේ විෂයන් 6කින් සමත් වෙලා තියෙන්න ඕන. එතකොට වෘත්තීය සුදුසුකම් විදිහට ගබඩා කළමනාකරණය පිළිබඳව සහතිකයක් ලබා තිබීම සහ data entry office package පිළිබඳව මූලික දැනුමක් ලබා තිබීම අත්‍යවශ්‍ය වෙනවා. මේ තනතුර සඳහා අයදුම් කරන්න නම් ගබඩා කළමනාකරණය පිළිබඳව වසර 3කට නොඅඩු පළපුරුද්දක් ඔයාලට තියෙන්න ඕන. මේ සඳහා බඳවා ගැනීමේ ක්‍රමවේදය වෙන්නේ ලිඛිත පරීක්ෂණයක් සහ සම්මුඛ පරීක්ෂණයක් පැවැත්වීම මගින්. හොඳයි ඊළඟට අපි කතා කරන තනතුර වෙන්නේ විදුලි කාර්මික ශිල්පී කියන තනතුර. මේ තනතුරට අදාළ වැටුප් පරිමාණය මෙන්න මේ විදිහට දක්වලා තියෙනවා. සහ සියලුම අතිරේක දීමනා සහිතව මාසික වැටුප 68000ක් පමණ වෙනවා. මේ සඳහා අදාළ වයස් සීමාව වෙන්නේ අයදුම්පත් බාර ගන්න අවසාන දිනට අවුරුදු 18ත් 35ත් අතර වීම. මේ සඳහා අවශ්‍ය වෙන අධ්‍යාපන සුසුකම් වෙන්නේ මව් භාෂාව ගණිතය සහ ඉංග්‍රීසි ඇතුළුව විෂයන් 6කින් සාමාන්‍ය පෙළ විභාගයේ සමත් වීම. එතකොට වෘත්තීය සුසුකම් විදිහට විදුලි ශේෂ්ත්‍රයේ NVQ level 4 සහතිකයක් ලබා තිබීම සලකා බලනවා. ඒ වගේම විදුලි ශේෂ්ත්‍රයේ වසර 3කට නොඅඩු පළපුරුද්දක් අත්‍යවශ්‍ය වෙනවා. වෘත්තීය පරීක්ෂණයක් සහ සම්මුඛ පරීක්ෂණයක් මගින් තමයි මේකේ බඳවා ගැනීම සිදු කරන්නේ. ඊළඟට අපි කතා කරන තනතුර වෙන්නේ පෙදරේරු තනතුර. මේකේ වැටුප් පරිමාණය මෙන්න මේ විදිහට දක්වලා තියෙනවා. අතිරේක දීමනා සහිතව ආරම්භක දල මාසික වැටුප රුපියල් 68000ක් පමණ වෙනවා. මේ සඳහා අවශ්‍ය වයස් සීමාව වෙන්නේ අවුරුදු 18ත් 35ත් අතර වීම. එතකොට මේ සඳහා අවශ්‍ය වෙන අධ්‍යාපන සුසුකම් වෙන්නේ මව් භාෂාව ගණිතය ඇතුළුව විෂයන් 6කින් සාමාන්‍ය පෙළ විභාගයේ සමත් වීම. ඒ වගේම ඉදිකිරීම ශේෂ්ත්‍රයට අදාළව NVQ level 3 සහතිකයක්වත් තියෙනවා නම් ඔයාලට මේ සාමාන්‍ය පෙළ සමත් වීම අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. වෘත්තීය සුදුසුකම් විදිහට ඉදිකිරීම ශිල්පී NVQ level 4 සහතිකය ලබා තියෙන්න ඕන. ඒ වගේම පෙදරේරු ශේෂ්ත්‍රයේ
වසර 3කට නොඅඩු පළපොරුද්දක් ලබා තියෙන්න ඕන. බඳවා ගැනීමේ ක්‍රමවේදය වෙන්නේ වෘත්තීය පරීක්ෂණයක් සහ සම්මුඛ පරීක්ෂණයක් මගින්. අපි ඊළඟට කතා කරන තනතුර තමයි පුහුණු කම්කරු කියන තනතුර. ඒතර මේකේ මාසික වැටුප් පරිමාණය මෙන්න මේ විදිහට දක්වලා තියෙනවා. ඒ වගේම අතිරේක දීමනා සහිතව ආරම්භක දල මාසික වැටුප රුපියල් 63000ක් පමණ වෙනවා. ඒතර මේකේදී වයස් සීමාව වෙන්නේ අවුරුදු 18ත් 30ත් අතර වීම. මේකට අවශ්‍ය අධ්‍යාපන සුදුසුකම් වෙන්නේ මව් භාෂාව සහ ගණිතය ඇතුළුව විෂයන් 6කින් සාමාන්‍ය පෙළ විභාගයේ සමත් වීම. වෘත්තීය සුදුසුකම් විදිහට ඉදිකිරීම් ශේෂ්ත්‍රයට අදාළව NEQ level 3 සහතිකයක් ලබා තියෙන්න ඕන. ඒ වගේම ඉදිකිරීම් ශේෂ්ත්‍රයට අදාළව වසර 3කට නොඅඩු පළපුරුද්දක් වාට තියෙන්න ඕන. මේ සඳහා ලිඛිත සහ සම්මුඛ පරීක්ෂණයක් මගින් තෝරා ගැනීම සිදු කරනු ලබනවා. ඊළඟට පුහුණුකම්කරු විදුලි ඉලෙක්ට්‍රීෂියන් කියන තනතුර. මේ තනතුර සම්බන්ධයෙන් විස්තර මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද කලින් තනතුරේ විස්තර ටිකම තමයි මේකේ තියෙන්නේ. ඒ හින්දා මම මේ වීඩියෝ එක ෆාස්ට් ෆෝවර්ඩ් කරන්නම්. ඔයාලට අවශ්‍ය නම් ඒ විස්තර ටික බලා ගන්න. අපි ඊළඟට කතා කරමු භාණ්ඩ බාර ගැනීමේ සහායක තනතුර ගැන. මාසික වැටුප් පරිමාණය මෙන්න මේ විදිහට දක්වලා තියෙනවා. ඊළඟට සියලුම අතිරේක දීමනා සහිතව ආරම්භක දල මාසික වැටුප රුපියල් 63000ක් පමණ වෙනවා. ඒ වගේම ඔයාගේ වයස් සීමාව අයදුම්පත් බාර ගන්න අවසාන දිනට වයස අවුරුදු 18ත් 30ත් අතර වෙන්න ඕන. අධ්‍යාපන සුදුසුකම් වෙන්නේ මව් භාෂාව සඳහා සී සාමර්ථ්‍යයක්ද ගණිතය ඉංග්‍රීසි ඇතුළුව විෂයන් 6කින් සාමාන්‍ය පෙළ විභාගයේ සමත් වීම. මේ සඳහා අවශ්‍ය වෙන වෘත්තීය සුදුසුකම් වෙන්නේ මාස 5කට නොඅඩු සූපවේදී සහතිකපත්‍ර පාඨමාලාවක් හෝ සූපවේදී හෝ ආහාර පාන සේවා ශේෂ්ත්‍රයේ NVQ level 2 සහතිකයක් ලබා තිබීම. අදාළ ශේෂ්ත්‍රය තුළ මාස 6කට නොඅඩු පළපොරුද්දක් ලබා තිබීම අවශ්‍ය වෙනවා. හරි ඊළඟට මෙතනදී දක්වලා තියෙනවා මේ සියලුම තනතුරු සඳහා අදාළ වෙන සේවා නියමයන් සහ කොන්දේසි ටික. එතකොට මේ තනතුරු ස්ථිර තනතුරු කියලා පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. හරි ඊට පස්සේ තියෙන ටික නම් සාමාන්‍ය දේවල් තියෙන්නේ. අපි බලමු මේකේ මොනවද ආයේ වැදගත් දේවල් තියෙන්නේ කියලා. ඔයාලා ඇප්ලයි කරන්න කලින් මේකේ සම්පූර්ණ ඩොකියුමන්ට් එක කියවන්න. ඒක මම rajayejobs.com එකට දාලා තියෙනවා. මේකේ ආයුධ පත්‍රයත් එක්කම දාලා තියෙන්නේ. හරි ඊළඟට මෙතන කියලා තියෙන සහතිකවල පිටපත් ඔයාලා අමුණලා යවන්න ඕන ඔයාලගේ ඇප්ලිකේෂන් එකත් එක්ක. ඒ කියන්නේ ඔරිජිනල් එක නෙවෙයි. ඒකේ ෆොටෝකෝපි යවන්න තියෙන්නේ. මුලින්ම උප්පැන්න සහතිකයේ පිටපතක්, අධ්‍යාපන සුදුසුකම් සනාථ කරන සහතිකවල පිටපත්, වෘත්තීය සුදුසුකම් සනාථ කරන සහතිකවල පිටපත්, පළපුරුද්ද සනාථ කරන සහතිකවල පිටපත් ආයුධ පත්‍රයත් එක්ක අමුණලා යවන්න ඕන. හරි ඊළඟට අපි කතා කරමු කොහොමද මේකේ ආයුධ පත්‍රය යොමු කරන්න කියන එක ගැන. නිවැරදිව පුරවගත්ත ආයුධ පත්‍රයත් එක්ක වගේ සහතිකවල පිටපතුත් අමුණලා 2022 නොවැම්බර් 18ට කලින් පාර්ලිමේන්තුවේ මහලේකම් ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටයන් ලිපිනයට ලියාපදිංචි තැපෑලෙන් එවන්න ඕන. ඒ වගේම ආයුධම් කරන ලියුම් කවරේ වම්පස ඉහළ කෙළවරේ ඔය ආයුධම් කරන තනතුර පැහැදිලිව සඳහන් කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ කාට වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.